අයිබෝන් ට්‍රේඩර්ස් අද වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Kucoin exchange එකේ account එකක් හදාගන්න විදිය සහ මේකේ දේවල් ටිකක් ඒ කියන්නේ මේක verify කරගන්න විදිය mobile phone එකකින් කරන විදිය තමයි අද වීඩියෝ එකේදී පෙන්වන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ විදියට Kucoin exchange account එකක් තියෙනවා නම් ඔයා ඒක තියන්න. නමුත් account එකක් නැත්තම් ඔයා Binance trade කරන කෙනෙක් නම් අනිවාර්යෙන්ම Kucoin exchange account එකක් හදලා තියාගන්න. මොකද මම ඉදිරියේදී ගේන වීඩියෝස් කීපයක් අරන් ඉන්න බලාපොරොත්තු වෙනවා Kucoin exchange එකේ යම් දේවල් ටිකක් ගැන. මේ දේවල් වලදී ඔයාට අනිවාර්යෙන්ම මේ Kucoin exchange account එක හදලා ඒකේ KYC verification එක කරලා තියාගන්න එක ගොඩක් වැදගත් වෙනවා ඉදිරි වැඩවලදී. ඉතින් මම මේ ඉදිරියේදී අරන් ඉන්නේ ඔයගොල්ලන්ට Binance එකේ නැති Kucoin එකේ තියෙන ඔයාලට මොකක් හරි ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්න පුළුවන් දේවල්, ඔයාලට ඉන්කම් එකක් ගන්න පුළුවන් දේවල් ටිකක් ගැන තමයි මම මෙන්න මේ Kucoin වීඩියෝ සීරීස් එකේදී Kucoin එක ගැන කතා කරද්දී අරන් එන්න බලාපොරොත්තු ඉන්නේ. ඉතින් මේක තමයි පළවෙනි වීඩියෝ එක. මොන දේ කරන්නත් කලින් ඔයාට Kucoin account එකක් තියෙන්න ඕන. මම මේ දේවල් පෙන්වන්නේ ෆෝන් එකෙන් කරන විදිය ගැන තමයි මේකෙදි පෙන්වන්නේ. ඔයා PC එකෙන් කරන කෙනෙක් නම් ගැටලුවක් නැහැ. ඔයාට මේ විදියට කරන්න පුළුවන්. ඉතින් comment section එකේ comment එකක් දාන්න. ෆෝන් එකෙන් පෙන්වන විදියද හොඳ, PC එකෙන් පෙන්වන විදියද හොඳ කියලා. එතකොට මම ඒක ඔයගොල්ලෝ වැඩි comments එන විදියට මම මේක balance කරලා කරගන්නම්. ඉතින් සාමාන්‍යයෙන් ෆෝන් වර්ග තුනක් නේ තියෙන්නේ. එක්ක Android, එක්ක Apple, නැත්නම් ඔය දෙකටම නැති Huawei වගේ වර්ග තියෙන්න පුළුවන්. ඉතින් ඔයා iPhone එකක් තියෙනවා නම් ඔයාගේ App Store එකට යන්න, මොකක් හරි Android phone එකක් තියෙනවා නම් ඔයාගේ Play Store එකට යන්න. ඔයාගාව තියෙන්නේ Play Store support කරන්නේ නැති phone එකක් නම් ඔයාගේ web browser එකට ගිහිල්ලා Kucoin APK කියලා ගහලා ඒ එන APK store එකට ගිහිල්ලා ඒක download කරගන්න. ඔයා කොහොම කරත් ඊට පස්සේ ඔයාගේ ෆෝන් එකට Kucoin download කරලා open කරගන්න පුළුවන් මෙන්න මේ විදියට. ඉතින් මෙන්න මේ විදියට Kucoin app එක install කරලා ඒක open කරගත්තට පස්සේ ඔයා මේකේ register වෙන්න ඕන. register වෙන්න ඔයාට මෙන්න මෙතන sign up button එක click කරලත් පුළුවන්. ඉතින් ඒක පෙන්වන්න නැත්නම් මෙතන asset වලට ගියා sign up කියලා තියෙවි. ඔන්න මම sign up කියන එක දෙනවා. එතකොට sign up කියන එක දුන්නට පස්සේ ඔයාට ඔයාගේ ෆෝන් නම්බර් එක දීලා මේක රෙජිස්ටර් වෙන්නත් පුළුවන්, ඊමේල් එක දීලා රෙජිස්ටර් වෙන්නත් පුළුවන්. ඉතින් ෆෝන් එක දෙනවට වැඩිය හොඳයි ඊමේල් එක දෙන එක. ඉතින් ඊමේල් එක දීලා ඔයාට පස්සේ ෆෝන් නම්බර් එක දීලා ඒ දේවල් කරගන්න පුළුවන්. ඒක නිසා ඊමේල් එක දීලා රෙජිස්ටර් වෙන්න. මෙතෙන්ට ඔයාගේ ඊමේල් එක ඇතුළත් කරන්න ඕන. මෙතෙන්ට ඔයා පාස්වර්ඩ් එක ඇතුළත් කරන්න ඕන. පාස්වර්ඩ් එක ඇතුළත් කරද්දී ඒකේ මොනවා හරි ඉලක්කම් හෝ අකුරු 10ත් 32ත් අතර තියෙන්න ඕන. ඒ වගේම කැපිටල් අකුරක් තියෙන්න ඕන, සිම්පල් අකුරක් තියෙන්න ඕන, නම්බර් එකක් තියෙන්න ඕන. ඒ වගේම තමයි මොකක් හරි සිම්බල් එකක් තියෙනම් තවත් හොඳයි. මේ විදිහට ඔයා පාස්වර්ඩ් එකයි ඊමේල් එකයි දුන්නට පස්සේ ඔයාට මෙන්න මෙතන ඔප්ෂනල් එකක් පෙන්නයි referral code කියලා. මෙන්න මේ referral කියන කෝඩ් එක ඔයාට නොදී account එක හදන්නත් පුළුවන්. නමුත් මම ඔයාලට යෝජනා කරනවා මගේ referral code එක එතෙන්ට දෙන්න කියලා. ඒකට හේතුව තමයි දැන් මේ account එක හදන්නේ trading වලටනේ. trading වලට හදද්දී Binance එකේ වගේම මේකෙත් යම්කිසි fee එකක් කැපෙනවා. මෙන්න මේ referral code එක දීලා account එකක් හැදුවාම ඔයාගේ trading fee එකෙන් 10%ක් අඩු වෙනවා. ඒ වගේම තමයි ඔයාට යම්කිසි රිවර්ඩ්ස් වගේක් හම්බ වෙනවා. මේකේ මම දැන් ඉස්සරහට මේකේ ට්‍රේඩින් බොට් එක පොඩ්ඩක් ફોකස් කරන නිසා ට්‍රේඩින් බොට් යූස් කරද්දී ඔයාට එතන මං හිතන්නේ ඩොලර්ස් 5ක වගේ ගාණක් හම්බ වෙනවා ට්‍රේඩින් බොට් යූස් කරන එකට. ඒක නිසා referral code එක ඔයා කැමති නම් දාලා හදන්න. ඒ benefit එක ඔයාට ගන්න පුළුවන්. නැතත් ඒක ගැටලුවක් නැහැ. ඉතින් මගේ referral code එක තමයි මෙන්න මේක. simple R තියෙනවා, ඊට පස්සේ capital B තියෙනවා, ආයෙත් 34 තියෙනවා, ඊට පස්සේ M තියෙනවා, ආයෙත් 4 තියෙනවා, ආයෙත් E තියෙනවා. ඔන්නෝක තමයි referral code එක. මෙන්න බලන්න මෙතන වැටෙනවා you will enjoy 10% discount on trading free. එතකොට ඔයා මෙන්න මේ මගේ referral code එක දාලා හැදුවොත් ඔයාගේ trading fee එකෙන් 105ක් කියලා කිව්වට 105ක් නෙවෙයි 10%ක් අඩු වෙනවා. ඉතින් ඒක ඔයාට
හොඳ බෙනිෆිට් එකක්. මම හිතනවා මේකෙන් මටත් බෙනිෆිට් එකක් ඇති කියලා. මම Kucoin තාම යූස් කරලා නැති නිසා ඒ ගැන කියන්න හරියට දන්නේ නැහැ. ඔන්න create account button එක මම මේ විදිහට ක්ලික් කරගන්නවා. ඊට පස්සේ අපි බලමු මොකද්ද පෙන්වන්නේ කියලා. මෙන්න මේක එච්චර ලොකු දෙයක් නෙමෙයි. මේක මෙතෙන්ට drag කරන්න. ඊට පස්සේ ඔයා මෙතෙන්ට දීපු ඊමේල් එකට කෝඩ් එකක් යාවේ. ඔයා ඒ කෝඩ් එක මෙන්න මෙතන එන්ටර් කරන්න ඕන. සමහර වෙලාවට ඔයාගේ ඊමේල් එකේ ස්පෑම් කියන කොටසට මේක යන්නත් ඉඩ තියෙනවා. ඉතින් ඊමේල් එකේ හොඳට බලන්න Kucoin එකෙන් මේල් එකක් ඇවිල්ලාද කියලා බලලා ඒ කෝඩ් එක මෙතෙන්ට එන්ටර් කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන පුළුවන් ඔයාගේ ෆෝන් එකේ ෆින්ගර්ප්‍රින්ට් එක තියෙනවා නම් Kucoin එකට නිතර ලොග් වෙද්දී මෙන්න මේ ෆින්ගර්ප්‍රින්ට් එක භාවිතා කරලා ඔයාගේ account එකට log වෙන්න. එතකොට මේක enroll now කියන එක දීලා ඔයාලට පුළුවන් ෆින්ගර්ප්‍රින්ට් එක ඔයාට ඇතුළත් කරගන්න. account එක මෙන්න මේ විදියට හදාගත්තට පස්සේ ඔයා මුලින්ම කරන්න ඕන දේ තමයි මෙන්න මේකේ KYC verification එක කරගන්න එක. ඉතින් Binance එකේ වගේම තමයි ලොකු වෙනසක් නැහැ. මම මෙන්න මෙතන මගේ profile icon එක උඩ මම touch කරන්නම්. ඊට පස්සේ මෙතන පෙන්නනවා unverified කියලා. මම මෙතෙන්ට යන්නම්. මෙතෙන්ට ගියාට පස්සේ ඔයාලට පුළුවන් මේක verify කරගන්න. මේ බලන්නකෝ මෙන්න මෙතන තියෙනවා verify button එක. ඔන්න මම මේකේ verify කියන එකට යනවා. ඊට පස්සේ එයාලා ඉල්ලන්නේ මෙන්න බලන්න ඔයාගේ personal information උයි ඊට පස්සේ ID එකයි face verification එකයි. මම මෙන්න මේක agree and continue දෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන details ටිකක් එයාලා ඉල්ලනවා. මෙතෙන්ට ඔයාලා තෝරන්න ඕන ඔයාගේ country එක. මම මෙතන search කරගන්නම් ශ්‍රී ලංකා කියලා. ඊට පස්සේ ඔයාගේ first name එක. ඊට පස්සේ ඔයාගේ last name එක. ඊට පස්සේ මෙතන තියෙනවා ඔයාට ID card, passport, driving license කියලා. ඉතින් මෙන්න මෙතන ඔයාගේ identity වර්ගය තමයි තෝරන්න ඕන. දැන් මෙතන ඔයා identity card එක තෝරනවා නම් ඔයා English වලින් තියෙන identity card එකක් මෙතෙන්ට දෙන්න ඕන. සිංහල එකත් හරියයිද දන්නේ නැහැ. සාමාන්‍යයෙන් English වලින් තියෙන එකක් දෙන්න ඕන. ඉතින් ඔයා ගාව English identity එකක් නැත්නම් ඔයා මුලින්ම දැන් මේවා කරද්දී අනිවාර්යයෙන්ම English වලින් තියෙන identity එකක් ඕන. දැන් අලුතෙන් දෙන identity card එක නම් භාෂා තුනෙන්ම තියෙනවා. ඉතින් ඒක වැලිඩ් නිසා ඒක අවුලක් නැහැ. passport එකයි driving license එකයි කොහොමද තියෙන්නේ English වලින්. මම දෙනවා මෙන්න මෙතන driving license කියන එක. ඊට පස්සේ මෙන්න මෙතන දෙන්න ඕන ID number එක. ඒක දීලා මම මෙන්න මෙතන next කරනවා. ඉතින් මෙන්න මෙතනට ඔයා බලන්න මෙතන තියෙනවා take a picture of the front your identity document. ඔයාගේ identity එකේ ඔයාගේ ඉස්සරහා පැත්තේ ෆොටෝ එකක් තමයි මෙයාලා මෙතෙන්ට ඉල්ලන්නේ. එතකොට බලන්න මේක ඔයා මොබයිල් එකෙන් කරද්දී ඔයාට මේවා ලේසියෙන් කරගන්න පුළුවන්. මම මගේ identity එකේ ෆොටෝ එකක් මෙතෙන්ට ඉස්සරහා පැත්තේ ෆොටෝ එකක් මෙතෙන්ට දෙන්න හදන්නේ. මේ විදිහට ෆොටෝ එක දුන්නට පස්සේ ඔයාට මේක කන්ෆර්ම් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ identity එකේ අනිත් පැත්තේ ෆොටෝ එකක් අපිට මෙතෙන්ට ලබා දෙන්න පුළුවන්. මුකුත් කරන්න නෑ. එයාගේ AI එකෙන් ඒක ඔටෝම ඩිටෙක්ට් කරගන්නවා. ඊට පස්සේ අපිට මේකත් කන්ෆර්ම් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ face verification එක තියෙන්නේ. ඒක කරද්දී ඔයා අනිවාර්යයෙන්ම ඔයාගේ කැමරා එකේ lens එක දිහා බලන්න. එතකොට මූණට හොඳට ලයිට් එළිය වැටලා තියෙන්න ඕන. අඳුරු වෙලාවල් වලදී මේක කරාට හරියට කරගන්න බෑ. මෙන්න මේ විදිහට මේ පියවරවල් ටික කරාට පස්සේ ඔයාට මෙතනින් back වෙන්න පුළුවන්. ඊට පස්සේ බලන්නකෝ මෙන්න මෙතන තියෙනවා all service කියන තැන status එක මොකක්ද කියලා. මේක තාම verify වෙනවා. දැන් එයාලා කියන විදිහට verification එක වෙන්න නම් දවස් 2ක් යන්න ඉඩ තියෙනවලු. face verification එක වෙන්න නම් පැය 3 විනාඩි 3ත් 4ත් අතර ඒක වෙනවා කියලා එයා දාලා තියෙනවා. මෙතන view result කියන එකට ගිහිල්ලා ඔයාට බලන්න පුළුවන් දැනට තියෙන result එක මොකක්ද කියලා. ඉතින් අපි බලමු මොකක්ද මේක වෙන්නේ කියලා. ඉතින් ඔන්න පැයක් ගියෙත් නෑ. විනාඩි 15ක් වගේ ගියේ. ඔන්න මට ආවා මගේ verification එක complete කියලා notification එකක්. මෙතන අපිට බලා ගන්න පුළුවන් මේ verified කියලා වැටිලා තියෙනවා. ඉතින් මෙන්න මේ දේවල් ටික නිවැරදි ආකාරයට කරගත්තට පස්සේ ඔයාගේ Kucoin account එකේ වැඩ ටික අංග සම්පූර්ණයි. එතකොට මෙතනින් එහාට මම අරන් එන වීඩියෝස් වලින් ඔයාලට බලා ගන්න පුළුවන්
Kucoin වලින් කොහොමද ඔයාලා වාගේ revenue එකක් ගන්න කියලා. ඉතින් මේකෙදි මේ Kucoin එකේ ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් මෙතන trading bot කෙනෙක් ඉන්නවා. එතකොට මෙන්න මේ trading bot ගෙන් අපිට ගොඩක් වැඩ ගන්න පුළුවන්. මේක ගොඩක් ප්‍රයෝජනවත් option එකක්. ඊට පස්සේ මේකේ තියෙනවා Binance එකේ වගේම earn කියලා category එකක්. එතකොට මේකිනුත් අපිට වැඩ ගන්න පුළුවන්. අනිත් දේ තමයි future trading, spot trading කියන දෙක කොහොමද තියෙනවා. ඊට අමතරව මේකේ යම් දේවල් ටිකක් තියෙනවා. දැන් ඒ කියන්නේ දැන් Binance එකේ launchpad එක තියෙනවානේ. Binance එකේ launchpad එකට coin එකක් දාපු ගමන් ඒ coin එකේ value එක ඉක්මනට වැඩි වෙනවා. නමුත් ඒ coin එක Binance එකේ අපිට buy කරන්න බෑ. නමුත් අපිට ඒක Kucoin එකෙන් buy කරලා sell කරන්න පුළුවන් මේ Binance එකේ launchpad එකේ මේ coin එක තියෙන අතර කාලය තුලදී. මොකෝ Binance එකට වඩා වැඩි ප්‍රමාණයක් coins tokens මෙන්න මේ Kucoin exchange එකේදී අපිට බලා ගන්න පුළුවන්. ඊට අමතරව මේක තව ගොඩාක් පැතිකඩවල් තියෙනවා. ඉතින් මේ හැම දෙයක් ගැනම මම වීඩියෝස් අරන් ඉන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් Kucoin exchange එක කියලා කියන්නේ Binance exchange එකෙන් පස්සේ ලෝකේ දෙවෙනියට තියෙන ලොකුම exchange එක. ඉතින් අපි දන්නේ නැහැ Binance එක කොයි වෙලාවෙ බංකොලොත් වෙයිද, Kucoin එක කොයි වෙලාවෙ බංකොලොත් වෙයිද, මේ කිසි දෙයක් කියන්න දන්නේ නැහැ. මෙන්න මේවට දැන් ඕගොල්ලෝගේ LKR වලින් පිට මොකක් හරි asset එකකට සල්ලි දානවා නම් ඔයා දාන්න ඕන ඔයාගේ full capital එක නෙවෙයි, ඔයාට දරා ගන්න පුළුවන් ගාණක් විතරයි මේ දේවල් වලට අපි දාන්න ඕන. මමත් එහෙම තමයි මේ වගේ invest කරන්නේ. මොකද investment එකක් කියන්නේ අනිවාර්යයෙන්ම risk එකක් කියන එක අපි දැනගන්න ඕන. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක බලලා ඔයාට ඉතාමත් සාර්ථකව Kucoin exchange එකක් හදාගන්න පුළුවන් වෙන්න ඇති කියලා. මොකක් හරි හදද්දි ගැටලුවක් වුණොත් description එකේ තියෙනවා අපේ Telegram group එක. ඒ වගේම මගේ mail එක about වෙලා තියෙනවා. ඉතින් මොකක් හරි උදව්වක් ඕන නම් mail එකක් දාන්න, contact කරගන්න, support එකක් දෙන්නම්. ඉතින් ඊගා වීඩියෝ එකේදී මම අරන් එන්නම් Binance එකෙන් කොහොමද මේකට deposit එකක් කරගන්නේ වගේ දෙයක් පෙන්වන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. එහෙනම් කාලය අරගෙන මේ වීඩියෝ එක බැලුවට ගොඩක් ස්තුතියි. වීඩියෝ එකට like එක comment එකක් අනිවාර්යයෙන්ම දාගෙන යන්න. එහෙනම් ඊගා වීඩියෝ එකේදී තවත් වැදගත් මාතෘකාවකින් අපි හම්බ වෙමු.